එක්ක සම්බන්ධතා ගොඩක් අයගේ නතර වෙන්න හේතුව තමයි කේන්දර එක හත්වැන්න. ඒ හත්වැන්න බිඳී යාමක්. බිඳී යාමක් කියන්නේ හත්වැන්නේ කුජ වගේ රාහු වගේ අසුභ තත්ත්වයෙන් නීච තත්ත්වයෙන් සිටියාම ගොඩාක් අයගේ ආදරේ කරන කාලේ ආදරේ කරාට දෙන්න එක වහලක් යටට ගියාම ඒ ආදරේ බිඳිලා යනවා. ඉතින් මේකට තමයි කේන්දර ගලපන්න කියලා කියන්නේ. කොරොන්දම් ගැලපුවාට මදි මේ වගේ දේවල් වලදී දෙදෙනාගේ කේන්ද්‍රවල ග්‍රහ පිහිටීමුත් බලන්න ඕනේ. ඒ පිහිටීම් මත ඒ සුබදායී තත්ත්වයක් වුණොත් තමයි ඒ දෙදෙනාගේ විවාහයට සුදුසු වන්නේ. නැත්තම් ගොඩක් දුරට අර මං පෙර කිව්වා වගේ හත්වැන්න බිඳී යාමෙන් ගොඩාක් ආදර සම්බන්ධතා කැඩී බිඳී යනවා.